අලුත් දේවල් නිර්මාණය කිරීමට කැමති ඔයාලව ආයෙත් පිළිගන්නවා යොහන් ක්‍රාෆ්ට් ඇකඩමි YouTube channel එකට. ගොඩක් කාලෙකින් පස්සේ තමයි අද ඔයාලට මම වීඩියෝ එකක් අරන් ආවේ. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලා දැකලා ඇති නිවාසවල තාපවල ස්වභාවික ගල් පතුරු අල්ලලා තියෙනවා එක එක නිර්මාණාත්මක විදිහට ලස්සනට. ඒ වගේ ගල් පතුරු සාමාන්‍යයෙන් ගොඩක් මිල අධිකයි. හැමෝටම මේ වගේ ගල් පතුරු අල්ලන්න අමාරුයිනේ. ඒක නිසා මම අද ඔයාලට අරන් අවිල්ලා තියෙනවා ස්වභාවික ගල් පතුරු වගේම සිමෙන්ති වලින් ගල් පතු නිර්මාණය කරන්න පුළුවන් අච්චු කිහිපයක් විවිධ ඩිසයින් වලින් තියෙනවා. මම අද එක ඩිසයින් එකක් ඔයාලට පෙන්නනවා කොහොමද හදන්නේ කියලා. ගොඩක් අඩු මුදලකින් මේ ගල් පතුරු එක එක ඩිසයින් වලට අල්ලන්න පුළුවන් මේ සිමෙන්ති වලින් නිර්මාණය කළා. හැබැයි ස්වභාවික ගල් පතුරු වගේම පේන්ට් එකෙන් අපිට පේන්ට් කරලා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. මගේ වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා like කරලා comment එකක් දාන්න අමතක කරන්න එපා.